හැමතාව අම්මල වෙලා දෙනකන් බලන් ඉඳලා කාපු අපි බෝඩි මේන් ලෑස්ති වුණා. අපිම උයාගෙන අපිම කන්න. බලමුද වෙනස කොහොමද කියලා. මේන් තිලා තමයි ඉතින් කපන පිට වැඩවලට යොදවන්න තියෙන්නේ තිලා. කොහොමද කැපිල්ල? මේන් කවුවා. ස්පෙෂල් වැඩ කරනකොට මෙයා තමයි. මේන් හැරි පොටර්. දස්සේ තමයි ඉතින්. පේනව නේද? කවුවා ඉතින් බෑලම වැඩ. මේන් මම. අපි සෙට් එකත් එක්කම එකතු වෙලා ආද ලෑස්ති වෙන්නේ. කෙසෙල් කොලේ බත් ටිකක් කන්න. අපි බලමු. අපි කෑම එක මොන විදියට හැදෙයිද කියලා. ඒ අතරේ පොඩි ප්‍රශ්න නොවුනම නෙමෙයි. ඒ වුණාට අපි එකතු වෙලා වෙනසකටත් එක්ක ලස්සන දෙයක් කරගන්න අපි 6 දෙනාට පුළුවන්. බලමු ඉස්සරහට ගිහින්. ජීවිතයේ සමහර දේවල් තනියම කරගන්නකොට තමයි තේරෙන්නේ මේ දේවල් කරගන්න කොච්චර අමාරුද කියලා. මේ ඉන්නේ රකින්දු ඩාන්සිං ස්ටාර්. බෝඩි මේ නටන්න වැඩක් තියෙනවා නම් ඉතින් රකින්දු තමයි. වැඩි පටන් අරගෙන කරගෙන යගමු. ලස්සනට වැඩේ ගියා. යන අතරේ අපේ කට්ටියගේ එක දක්ෂතා හැකියාවලුත් අපි දැක්කා. ඊළඟට අපි බලන්න යන්නේ අපේ හැරි පොටර්ගේ තියෙන අති විශේෂ කුසලතාවය. බලන්නකෝ මේක. ජීවිතේ අපි 6 දෙනාගෙන් කිසිම කෙනෙක් හිතපොඩ ඇති විදිහට එකට ඉන්න පුළුවන් පුදුමාකාර බැඳීමක් තියෙන 6 දෙනෙක් තමයි අපිට එකතු වෙන්නේ. ඒ නිසා අපි කරන හැම වැඩක්ම ගොඩක් සාර්ථකව කරගන්න පුළුවන් මේ කියන විශ්වාසය අපි හැමෝගෙම හිතවල තියෙනවා. ඒ දෙත් එක්ක තමයි අපි හිමින් සැරේ බෝඩි මේකට ඉන්න ගමන් මේ වගේ දෙයක් කරන්න ඕනි කියලා හිතුවා. රකින්න මේ ඉන්නේ. එයාගේ කුසලතාවය තමයි ඉතින් ඕක. කොල්ලට සින්දු කියන්න පුළුවන්. සින්දු කියන දර්ශනය ඉස්සරහදී. බලමු වැඩ ඉවර වෙන්නේ කොහොමද කියලා. අපේ සිංගින් ස්ටාර් රකින්දු කොල්ල ඉතින් කොයි වෙලෙත් සැපේ ඉන්නේ සින්දුවක් කියලා පොඩි පන්නයක් කරගෙන ඉව තමයි ඉන්නේ. හොඳයි ඉතින් පිටත් ලොකු විනෝදයක්. කෙසෙල් කොලේ අරගෙන ඉන්නේ Oshan මම. හැමෝටම කියන්නේ ජීවිතේ විඳින්න ඕන කාලේ විඳින්න. ජීවිතේ විඳින්න ඕන කාලේ විඳවන්න තියාගන්න. නැතුව අපි හැමතිස්සෙම සතුටින් ජීවිතේ ගෙනියන්න. මේ විදිහට අපි අපේ කෑම එක ලස්සනට හැදුවා වගේම හරි ලස්සනට ඒක ඉවර කළා. එහෙනම් අපි තව දවසකින් හමු වෙමු. ගිහින් subscribe කරලා තියාගන්න travel with Oshan. ගිහින් සුබ දවසක්.